ඇයි එහෙම නේ හරියට හයියෙන් ටක් ටක් ගාලා කරන් යන්න ඕනේ. හරි දැන් පටන් උඹ මට ගහන්න ඔය හදන්නේ. පලයන්. අර හිමි කරොත් ගහනවා ඈ. හරි හරි වැරදුනා. හරි දැන් මොකද්ද උඹ තෝරගන්නේ? ආ, ගුටි කන එක තෝරගන්න. බෝල් නෑ. මේක මේක. කොහාටද? අතට. අතට බෑ. මේ ගුටි එක මේ කොන්දර ගහමු. ආයෙ කෝඩු හොයන්න එපා කියලා හිතෙන්නේ. අඬනවද මල්ලි? දැන් තෝරගන්න. කෝට දීපන් තෝරගන්න තෝරගන්න මේක තෝරගන්න. තෝරගන්න මොකද්ද? අනේ මේක ගැට ගැටක් තියෙනවා නේද? ඕකෙන් ගහන්න මේ පැත්තට ඈ. අනිත් පැත්ත අනිත් පැත්ත. නෑ. මට ගන්න සෝරි. හරි. ආ ආය ආය මොනේ ආය මොනේ එයා කල්පනා කරන් එහෙ නේද? මටත් එහෙම කරන්න තිබ්බනේ. ඉක්මනට කරන් යන්න. හරි. ඔයා ගුටි කන එක තෝරගන්න. මේක ඒකෙන් ගාලා. ඒකත් කියන්නේ දැන් මන්ද ඉන්නේ. හරි. මං දැන් ඔයා මේ වරෙන් බං. නෑ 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 ස්ලෝ ස්ලෝ ස්ලෝ. ස්පීඩ් යන්න ස්පීඩ් යන්න ඕනේ. දෙපාර දෙන්නේ චාන්ස් ඈ. දෙපාර කනවා ඈ. නැත්තම් හතරෙන්ම ගන්න. හරි වැරදුනා වැරදුනා. තෝරගන්න. හීන මේක ගන්න පොඩි මේක. ඔන්න ඩොනස් කයන් ගහන්න මම්මද ගහන්නේ? ධනුෂ්ක එනවා ඉන්නේ. උඹට පිටිපස්සේ කියලා මම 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 ගැහුවනේ කාට හරි දසුන් අනේ මේ පැත්ත අල්ලන්නද? මේ පැත්ත මේ පැත්ත මට ගහන්න. ඔයා ගැන මං අනුකම්පා කරනවා. අනුකම්පා කළා අර දුන්නා නේ දීප් එක. ගහන්න. අනේ අත ගත්තා. අත ගත්තා. ගහ ගහ ගහ. අනේ බයයි. හරියට. අඩේ මේ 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 පැත්තට තියෙන මේ. ආ මං කිය මගෙන් වැදුනා කියලා. මෙහෙම ඒක නෑ වෙන මගේ පැත්තේ වත් කරමු. ඒ අත මේ හිත නෑ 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 ඔව් නෑ. හිමීට කරේ හිමීට කරේ. ආ දැක්කනේ.